හලෝ හලෝ මොකද වෙන්නේ? ඉතින් යාළුවනේ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා SLR Neon White YouTube channel එකට. ඉතින් මචං ලොකු කම්බැක් එකකින් පස්සේ තමයි මචං වචනත් පැටලෙනවා. හරිද? ගණන් ගන්න එපා ඒක හරිද? මේ ලොකු ප්‍රශ්න ටිකක් තිබ්බා. ඒ ටික ඉවරලා තමයි මේ YouTube channel එක ආයි කරන්න හිතුනේ. ඉතින් යාළුවනේ මුලින්ම කියන්න දෙයක් තියෙනවා. ඉස්සරහට මං YouTube channel එක එක දිගට කරන්න බලාපොරොත්තු වෙනවා මචං. හැබැයි මචං ඔයාලගෙන් පොඩි සපෝට් එකක් ඕන. මේ වීඩියෝ ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා වීව්ස් ටිකක් අරන් දෙන්න. නැත්තම් යාළුවනේ රීච් එක හොඳටම බහැලා තියෙන්නේ. රීච් එක මචං ආයේ ගන්න වෙන්නේ නෑ වීව්ස් ටිකක් ආවේ නැත්තම් මචං. ඊට පස්සේ කිසි ප්‍රශ්නයක් නෑ මචං. මට පොඩි උදව්වක් ඉල්ලන්නේ මචං. මේ මාව දන්නවත් දන්නෙත් නෑ මේ වීඩියෝ එක දැන් වැඩි කට්ටිය බලන්නේ නැති. ඒ මොකද මේ රීච් එක හොඳටම බහැලා තියෙන්නේ. ඉතින් ඇත්තටම යාළුවනේ මට වෙලාවක් තිබ්බෙත් නෑ මේවා කරගන්න. ඉතින් යාළුවනේ අද ඉඳන් එක දිගට වීඩියෝස් දානවා. පොප්සි වීඩියෝ ඒ වගේම එක දිගට ඇක් වීඩියෝ ඉඳන් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අලුතෙන් මචං ඔන්න පොප්සි ඇවිල්ලා තියෙනවා. කිසිම අවුලක් නෑ. ස්කින් ටූල් එක දිගට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවා හදාගන්න විදිය ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒක තමයි අද වීඩියෝ වෙන්නේ. ඉතින් හෙට හරි අනිද්දා හරි සුපිරි වීඩියෝ එකක් වැටෙනවා මචං. මේ ඔයාලගේ Free Fire account එකට සුපිරිම කිට් වගයක් දාන්න. ඔයාලා දැන් ගොඩක්ම ගේම් ඒරියා වල රැග්නරොක් වගේ මාස්ක් තියෙන බන්ඩල් එක තියෙන්නේ. ඒ බන්ඩල් එක එතකොට සකුරා හිප් හොප් ද ඕන බන්ඩල් එකක් ඇඩ් කරගන්න පුළුවන්. අනිත් අයටත් පේනවා මචං මේකෙන් හරිද? හැබැයි මචං මේකේ ගන් ස්කිනුත් ඇඩ් වෙනවා. ඒක අනිත් අයට පේන්නේ නෑ හරිද? ඒක මචං මං ගේන්නම් හදාගන්න විදිය හෙට හරි අනිද්දාදී අද හවසට වගේ වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන් වුණොත් හෙට දාන්න. ඉතින් මචං එක දිගටම මං වීඩියෝස් දානවා දැන්. රීච් එක හොඳටම බහැලා තියෙන. ඒ වගේම මචං 10k යන්න අපිට තව සබ්ස්ක්‍රයිබ් 4000ක් වගේ තමයි ඕනේ. සබ්ස්ක්‍රයිබ් 6000 වැදිලා තියෙද්දි දන්නේ නෑ. මේ වීඩියෝ එක කරලා ඉවරෙත් තව 50 ගාණක් ඕනේ කොහොම සබ්ස්ක්‍රයිබර්ස්ලා. ඉතින් ඔච්චරයි මගේ සෙට් වෙනම කියන්න තියෙන්නේ. වටපිටාවේ සද්ද ගණන් ගන්න එපා මචං වචන පැටලෙනවා හරිද? මේ කාලෙකින් වීඩියෝක් දාන්නේ මාස කීයකට පස්සෙත් දන්නේ නෑ මතක නෑ. මාස දෙකක් තුනක් ඇති ඕනනම්. ඉතින් මචං ඔච්චරයි වෙන්නේ හරිද? ඉතින් යාළුවෝ දැන් මම මේ ප්ලේ කරන ඇකවුන්ට් එක මේ එක්ස්චේන්ජ් කරන්න කොල්ලෙක් දුන්න ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලට මේ ඇකවුන්ට් එක්ස්චේන්ජ් කරගන්න ඕන නම් මගේ නම්බර් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ කියන්නේ මැසේජ් එකක් දාන්න මං මේ චැනල් එකේ ඇකවුන්ට් වීඩියෝ ඒවා දාන්නේ නෑ මචං. මං වෙනම චැනල් එකක් හදන්න. ඉතින් විශ්වාසවන්තව ඇකවුන්ට් වැඩක් කරගන්න නම් සෙට් වෙන්න මට මේ වෙලාවක් තිබ්බේ නෑ. පිළිවෙලට වැඩ ටික කරලා දෙන්න. එහෙනම් මගේ සෙට් එක අදට යනවා.